ඔයා ගන්න පෝට්‍රේට් ෆොටෝ එක ප්‍රොෆෙෂනල් වගේ පේන්න ඕන නම් මෙන්න මේ ට්‍රික්ස් තුන අනිවාර්යයෙන්ම try කරන්න. පළවෙනිම සීක්‍රට් එක තමයි ඉයර් ෆෝකසින්. ඉතින් ඔයාගේ පෝට්‍රේට් ඉමේජ් එකේ වැදගත්ම තැන තමයි S2 කියන්නේ. ඒ කියන්නේ ඔයා ගන්න සබ්ජෙක්ට් එකේ S2 ෂාප්ව තියෙනවා නම් ඒ ෆොටෝ එකට අමුතු ජීවයක් එනවා. දෙවෙනි සීක්‍රට් එක තමයි ලයිටින් එක. ඉතින් හාඩ් සන්ලයිට් එක ෆොටෝස් ගන්නවට වඩා ඔයා ගෝල්ඩන් අවර් එක හෝ නැත්නම් පුංචි හෙවණක් තියෙන තැනක ෂූට් කරොත් ඔයාට සබ්ජෙක්ට් එකේ නැචරල් ස්කින් ටෝන් ටික රැක ගන්න පුළුවන්. තුන්වෙනි සීක්‍රට් එක තමයි බැක්ග්‍රවුන්ඩ් එක. ඉතින් බැක්ග්‍රවුන්ඩ් එක සිම්පල් තියාගත්තොත් සබ්ජෙක්ට් එකට බලන කෙනාගේ ඇහැ ස්වභාවිකවම ගන්න පුළුවන්. බැක්ග්‍රවුන්ඩ් එක බිසි කියලා කියන්නේ සබ්ජෙක්ට් එකට තියෙන ඇටෙන්ෂන් එක අඩු වෙනවා. මේ ටිප්ස් තුන ෆලෝ කරලා බලන්න. ඔයාගේ පෝට්‍රේට් ෆොටෝස් ටිකත් වෙනම ලෙවල් එකකට ගන්න පුළුවන්. ඔයාගේ ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න කැමති යාළුවව මේ වීඩියෝ එකට ටැග් කරන්න.